ඔන්න යාළුවනේ මම අද ආවා ඉස්සර ඉඳන්ම මීට අවුරුදු ගානකට කලින් අපි පොඩි කාලේ ඉඳන්ම කොණ්ඩේ කපපු තැනකට. ඉතින් මම ආවේ අද හෙඩ් මසාජ් එකක් දාගන්න. ඉතින් ඒ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් වීඩියෝ එක රසන් ඉඳලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. පොඩ්ඩක් වැක්ස් තියන්නදී වතු පොඩ්ඩක් ගන්න. මොනවා ගාවේ? වැක්ස් පොඩ්ඩක් ගන්න. almatayda ඔක්කොම කුණු ඒක අප්පා චොර වෙලා තියෙන්නේ කපන්න ඕනේ නෑ දැන් මට කපන්න බෑ අවුරුදු දෙකකින් කැපුවේ නෑ නෝන මම ආයෙනකොට එන්න ළමයි තව සති දෙකකින් විතර ඉඩා ගාව නෙමෙයි නෑ ඊට මෙහා අවිස්සාල බලන්න ඉතින් ගාන තාවට උඩට කපන්න ඕ මේ මොහොත් මම චොර දැනගෙන ඉන්නේ මොනවද තියන්නේ ඔයි ඔලොඩනේ ඔලොඩ මොනවද දාන්නේ බේරම් දෙනවා බේරම් දෙනවා ඈ අක්ටෝල් දෙනවා බේරම් දෙනවා ඇක්ස්ටෝල් ටිකක් දාලා බේරම් දෙනවා ආරට්න දෙනවා උරුවා දෙනවා මොනවද මොනවද දාන්නේ නවරත්න තියනද මම අද තමයි මගේ ජීවිතේ ඉස්සෙල්ලාම මසාජ් එකක් දාන්නේ. මම ජීවිතේට දාගන්නේ. අය කූල් එකක් තියෙනවා. කපන්නේ බේරම. ඔය කළුපට කඩලා නැත්තම් අවුලන්නේ නැහැ. නැත්තම් කඩුවේ දාන්න. ඔය උඩු හල්ලේ මොනවද? ඒ අවුරුදු කීයද මම ඉස්කෝලෙන් අයින් වෙලා අවුරුදු 10කට වැඩිනේ 13ක් විතර වෙනවා. එතකොට ඔය අපි 8 වසරේ 7 වසරේ පොඩි කාලේ නේද? ඔයාර පල්ලෙහා කරන්නේ. එතකොටත් අපි මේ අර මේ කෝවිල් ඉස්සර බෝවල්. ඔව්. මෙතෙන්ද අපේ මාම එනවා ඉන්න දවසක් දන්නේ නැහැ කිව්වා මේ මං උඩ ඉන්නවා හවුන්ඩ අඟහරුවාදා බදාලා එහෙ උඩ බ්‍රස්වලින්දා හිකුරා හැන්සාර ඊට මේ දවස් 4ක් මේ දවස් 3ක් ඒ නැත්නම් මට එතන දිගටම කරත්තම ගෙදර වැඩ ආරෙම මගේ යනවා නේ ඔව් ඒකයි සේරම කරගන්නවනේ උඩ හිටියන ඔව් ඔව් හැම වෙලේම ඔය වැඩත් කෙලිස්සර ගෙදරටත් යනවා ඒ සැලූන් එකම නේ තියන්නේ ඔව් දැන් හොඳටම තියනවා දැන් හදුවද ඒක මොනවාගේ නෙමෙයි දිගටම ඒක ඉඩ තියනවා නේ පාල්ලක් තියනවා වස්සට ගත්ත නෙමෙයි තව ගත්ත පාල්ලක් තියනවා දිගට තියනවා මේව කන්නාඩි මාර පොඩි කන්නාඩි තිබුණේ දොර කන්නාඩි දානවා එහෙනම් ඔය කොහොමද ඉස්සරින් ඉඳන් මේ පැත්තේ තිබිච්ච හොඳටම තිබුණානේ මේ ගෝල් පඩියටද නැත්තම් නෑ මම මගේම එකක් දැම්ම මම කොට්ටාවේ විශ්වාස නැහැ ඉතින් මහා ලකුවට නේ දැන් හැදීගෙන එනවා ටික ආවඩේම කොහෙද අල්ලන්නේ ඈ ආවඩේම අල්ලන්නේ කොහෙද කියලා ආවඩේම හදන්නේ හැදුවේ නෑ මම තාම ඒක ළඟදීද පටන් ගත්තේ ඔව් මම මෙහෙ දැන් මාස 4නේ ඩයල් එකක් ඉන්නවා ඇවිල්ලා කරනවා
මොරටුවේ දැල්ලා ඌ ලංකාවේ හැමදේම යනවා. වැඩ හොඳයි මිනිහා. වැඩි ගානකුත් යන්නේ ආවා කියලා. කොහොමද දන්නේ නැහැ මට කොළඹ ගිහිල්ලා ඕක කරගන්න හරි තේරෙන්නේ නැහැ. හොඳ දැන් අපි දන්නේ නැහැ. දන්නවා කොච්චකඩේ තියෙනවද මේකට? කොච්චකඩේ උඩ කට්ටු යනවා. ඔව් මම දන්නේ නැහැ. ඊවලන ගිහිල්ලා පුරුදුයි. අනික දෙවනි ආරක්ෂිතයේ එත්නි ඉන්නවා. එක්කෙනෙක් එයා ගාවටම වැඩිම මෙයා වෙන්නේ. අනික මාකට් එකේ ඉස්සරහින්ම ඉන්නවා දෙන්නෙක් ඉන්නවා. නුගේ කොට තියනද? තියෙනවා. හොඳද? නුගේ කොට තියෙනවා. නුගේ කොට කොටොන්ඩ කියන මට නම් හරියට දන්නේ නැහැ. කොහොමද තියෙන හොයාගන්න පුළුවන් නේ? මං කෙලීම යන්නේ හරියනේ. කොටොත් නෑ. කොටොත් ඒක ලේසි නේ. ඔයාට ඒක කියන්නේ මට වුණ කරන බඩේ ඔක්කොම වැටයි. නැතේ නේ. අයි දන්නවද නැත්තම් දැනකින් බඩුවක් නැත්තම් තාතනකින් ගන්න පුළුවන්. ඒකෙන් මට කිසිදු ගැටලුවක් නැහැ. ඒකින් නම් මේ එතන මට ඔයත් එක්ක යන්න තිබුණා හරි අප්පා බඩු ටිකක් ගන්න. ඒ කියන්නේ මම දන්නේ ඒ කඩවල අරන් නෑනේ මම කොට්ටාවේදී ගන්නේ මට පොස ඔක්කොම ගෙනත් දෙන්නේ. එයා තමයි ගෙනත් දෙන්නේ ගුංගේ ගොඩින් යනවා. මම අර ජයරුව එක නුගේ ගොඩ. ඒකෙන් තමයි ගත්තේ. ඒකයි ස්විස් පැරඩයිස් කියලා තියෙනවා. ඒක නම් පොඩ්ඩක් ගන්න. ජයරුව එකේ තියෙනවා. ඒකේ මේ ගොඩක් පරණ බාබර් නම් එනවා. ජයරුව කියලා සුපර් ලීලා කියලා එකක් තියෙනවා. ලීලා කියලා. අහලා තියෙනවා. ඉස්සර සලුන් එක. ඒක. ඒ විතර ඔක්කොම කරන්නේ. ඉස්මාත් අහලා තියෙනවා නේද? ප්‍රසිද්ධ එකනේ. ආවෝ. ඒකින් නම ගන්න බඩු. නම්බර නම් වෙනානේ ආගෙන නැත්තම් ඕල්ඩර් දෙනවා ඕන බඩු කාගට්ටයි. ඒක ඉන්ටර්නෙට් එකේ තියෙන නම්බරේ. Facebook එකේ. මහා තියෙන දැකලා තියෙනවා. සර් දෙන්නා පුවානා මනා ඔක්කොම ඒකින් දාන්න තිබුණේ. ගෙන්නේ. මේ පුටුව නම් ගෙනා රත්නපුරේ. 57ද. කුරුවිටින්ද නෑනේ? ඔව්. ඈ? උන්ගේ ගණන් 50 කීයද? 7යි. මං ගත්තේ 49. ඒකෙම උන්ගෙම මේ නුගේකට. ගාංජගේ. උන්ගෙම මම ගත්ත පුරේ ගණන් වැඩි. ඒ කුරුවිට පහු කරගුවන් තියෙන එක. ඔන්න යනවද? යනවනේ. ඊ විටමින් එකක් දාන්න දෙනවා ඉඳලා හිටලා. ජෙල් එහෙම ගානේ පොඩ්ඩ අඩු කරන්න හරිය නේද? ගානේ හරියන්නේ නැහැ. හොඳ නෑනේ. ඇක්චුවලි වෙඩින් ගන්න හොඳ නැහැ. උනේ. පිච්චෙනවා ආයනේ. සර වැඩි. මේක අවලක් නැහැ. හොඳයි. ආලත් නැහැ. ඔයා දන්නවද? මේ නවරත්න බෝතලේ කීයද? මේකද? ශීර්ෂපති කියලා එකක් තියෙනවා. අහලා තියෙනවද? මේ මෙහි කඩවල වලට එදි. එන උග ලාභයි. අර මේ ශීර්ෂපති කියලා තියෙනවා රවුන්ඩ් නිල් පාට බෝතලේ. සරම සරයි ඒක. ඒක ඉස්සර නම් 200 ගණන් දැන් නම් ඊට වැඩියි. නවරත්න කොළ පාටේ කාට සෙට් වෙන්නේ නැද්ද? ඒක මම මට සිරි අර මේ පුව පිටි වගේ යාළුවෙක් ඉන්නවා. මිනිහා මේ කොටුවෙල දින්නේ මෙහෙ නැල්ලු. කොළ පාට. වලද මාර සරයි රතුවකට වඩා සරයි. ඒක හැමතැනම නැහැ. මෙන්න මේ පාට. ඊයේ ගෙදර අරමයි ආවේ. ඔව්. බලෙන් ආවා. එහෙමද? මේ බලෙන් දැන් පස්සේ ආවද? බලෙන් ආවා ඇවිල්ලා මිස්ටර් ශිෂ්‍යක රෑන කරලා වැඩ කරලා ගියා. ආයෙ උඩා වැඩ. රෑ ඒකට කරලා මට ඕම හිටියා. බලෙන් එන් වැඩක් කරන්න බෑ. ඔව්. ඉතින් බාහන් දාලා ඔක්කොම කරලා පළමු තැන නේද? ඩායමාරන ඒ වැඩ. ඒ කරලා ආයෙ 11ට මේට ආවා. එවිලා මේ පාන දෙම්මා විතරයි මේ කට්ටිය. සෙට් වෙලා ඉන්න. අය බීපු සෙට් එකේ මට කොන්න කපා ගන්න වෙන්නේ නෑනේ.
ඉතින් ඒටි කරලා මට පොඩි පොඩි වැඩක් තිබුණා ඒකත් කරගෙන අවසාන කොට පාටේ දුන්නා. ආයේ ගිහලා බඩ එකක් වයිටා. ඔය ඩ්‍රින්ක් එක දාන්නේ නැද්ද? ඩ්‍රින්ක් එක දාන්නේ නැද්ද? ගෝ. ඉඳලා ඉట్లా. ඩේලි ගහන්නේ. අපෝ. වැඩ කරන්න බෑ නේද? හොඳ සිංහ. නැත්තම් මේලාට මෙහෙම ඉන්න බෑ. මම බොනවා කියලා කාටවත් දන්නේ නැහැ. දන්නේ නැහැ. රා කට්ටිය ආනවා. අය බොනවද. ඒ අහන්නේ දැනගන්නත් එක්කනේ. වැඩිපුරම දැනගන්න. මම ඇත්ත නෙද්ද කියනවා. බොනවා නැත්තේ. මේ ජීව බොන්න යන්නේ. මාට විතරයි මාට දෙකට සරය. ඒ කියන්නේ බිම එහෙම වරක් දෙන්නේ. ඔව්නේ. අය දන්නවද? අපි ඒ වෙලාව හරියට කන්නේ නැහැ. කන්න වෙලාවක් නැහැ. වෙලාවක් නැහැ. වේලක් කන්නේ මාත් අනිවාර්යයෙන්. ඒක ඉන්නේ නැහැ බඩගිනි එන්නේත් නැහැ. කන්නත් බෑ. ඒක බිව්වම් බට්ටේ. අර වෙන්නේ. උඩේට අමාරු වෙන්නේ. දවස් ගානක් යනකම් එංගට නෑ. හිටගෙන ඉන්න එකට කකුලේම නාරවල ටික මේ වෙනවා. ගෙට ගේනවා. ශක්තිය නැහැ නේද? නාර ගෙට ගේනවා කියන්නේ මේවා બ્લોක් වෙනවා. වේ. ඒක තමයි වෙන්නේ. අර ඉස්කෝලේ ගාව කුමාර කියලා ඉන්නේ අර. ඉස්සර. අර අරයාගේ පුතාලු නේද? ඔව් මුරුගයියාගේ පුතා. රත්නපුර ආයෙ වැඩලු. මං කිව්වා එයා කොණ්ඩේ කපනවා කියලා මම නම් දන්නේ නැහැ. පිටියකට වැඩේ කරනවා. වැඩන්නේ. බොනෝනේ. මං කිව්වා ඔලට මෙන් වැඩ කරා. මං පඩිය දෙන්න. වැඩ නැත්තේ නේ. වැඩ නැත්තේ තිබුණත් දෙනවා. ආය ගාන මන් දෙන්න. දෙනවා. ඒක මට ගැටලුවක් නැහැ. ඒ කියන්නේ මට මේ වැඩේ කැඩෙන්නේ නැතුව යන්න නැතුව තියාගන්න ඕනේ. මං කොහොමද කරන්නේ මේ විදිහේ. මං මාසයක් නෑ දෙකක් හිටියත් මම ළඟට එනවා කට්ටිය. මේ විදිහේ. ඉතින් ගෑරේජ් එක ගිහුවා මේ ටීවී එක දාන්න. එහෙ. ඔව්. ඒක මම ගොඩක් කාන්දේ මාස 5ක් විතර වෙන ටීවී එක කරගන්න. වැඩේ කරන්න වෙලාවක් නැහැ. ඔව් ඒක පරිස්සම තියාගන්න. ඔව්. මේ වැඩේ හරි දෙන්න. ගහලා ඉවර කරලා. ඔක්කොම ඉවර කරා ඊයේ. වැඩත් කරගෙන ඒකත් කරගෙන. ඒක වැඩේ ඉවරයි. ඉතින් ආවදානෙක් එනවද ඒට? නෑ මං තාම හැදීනේ. මගේ මැෂින් එකක් තියෙනවා. මේ කිව්වේ මේ ඉන්නවා කියලා කෙනෙක් කොර. එහෙට නම් ඒත් දන්නේ මං තාම කතා. ඔය උගේ නම්බරේ Facebook එකේ එහෙම තියෙනවා ප්‍රියන්ත කියලා රැල්ල. හොඳයි වැඩ හොඳයි. පරිස්සම කරනවා. අනික මිනිහගේ ගණන් සාධාරණයි. ඒ කියන්නේ නිකනුත් අඩු කරලා ගන්නවා. ඒ කියන්නේ මහා පොඩි වැඩක් එහෙමද ගන්නෙත් නෑ මම. මට මැෂින් තල තියෙනවා 8ක් විතර. ගන්න. හැබැයි එන්න ගේන්න. හැබැයි ඔයාලට සෙට් එකක් දැන් එහෙම කොටු යන එක ලාභයිද දන්නේ. වැඩේ හොඳට තියෙන්නත් එපේ කවුරුට. 8ක් තියෙනවා මේ කතුරු 4ක් විතර තියෙනවා. හැබැයි එන කොටු යන එක හොඳයි. කතුරුත් තියෙනවා. කතුරු නම් හොඳටම කරගන්න. මම කතුරක් ගත්තා මේ පොඩි කතුර පොඩි එකේ කොණ්ඩේ කපන්න බෑ පොඩි සයිඩ් එකක් නම් ලයින් එක. ඒ කතුරයි මේ ඔයා කියන්නේ මහා දැන් ගොඩාක් කල් මම පුරුදු වෙන කාලේ ගත්තේ. මාර සුබිරි. හැබැයි ඒකේ කොණ්ඩේ කපන්න බෑ මේ තරම් කතුර මේ වගේ නෙවෙයි. මේක වගේ අහුවෙන්නේ නැහැ අතරේ. අර චූටි දෙපැත්තෙම කෑලි අර බියුටි සැලුන් වල තියෙන කැපෙනවා. හැබැයි මේ මම මේ දැන් ගත්තා මේ ලොකු කතුරක්. හොඳයි බලන්න. ඒක දැන්ටම මේ හිර කරනවා. ඒක බාර් පොට්ටක් මේවා කරන්න හරි. ඒ කරපොන් බෑන් රිවර්ට් කරලා තියෙන්නේ. දෙපැත්තෙම. රිවර්ට් කරව කියලා රිවර්ට් වෙන්නේ තියෙන්නේ ඒක. මේවා කරන්න පුළුවන් මෙහා එකෙන් අල්ලලා. ඉතින් තෙල් පොට්ට දාන්න ඕනේ.
කොහොමද ඉර වෙනවනේ කැස්කොට ගිහිලා. ඒ කියන්නේ හැමදාම ඇක්සල් දාන්නත් හොඳ නැහැ නේද? මේ මොකද මේ ප්‍රීහම් දෙන්නේ? බාම් එක. එල ඔන්න මසාජ් එක දාලා ඉවරයි. ඉස්සර ඉඳන්ම අපි කොණ්ඩ කපපු තැන ඉස්කෝලේ යන කාලේ ඉඳන් දැන් අද ඊයේ නෙවෙයි අවුරුදු 15ක විතර ඉඳන් ඉස්සරලා මේ අපි බාලයි ඉන්නේ. අයි මෙතන සැලුන් එක තියෙන්නේ මේක දැරණියගල. ඔයාලා දැරණියගල කිට්ටුව අය ඉන්නවනම් අනිවාර්යෙන් එන්න මෙහෙට. හොඳ තැනක්. දැරණියගල කොට දැරණියගල මාලිපොඩ. මෙහෙන් යන්න පුළුවන් කුරුවිටට රත්නපුරට යන පාරම් මේක. මේ අනිවාර්යෙන් සැලුන් එකට එන්න ඉස්සර ඉඳන් ඉතිවාර සුබල්සන් කියනවා. මේ මම වීඩියෝ දාන්න අනිවාර්යෙන් බලන්න. මම මේ ආවේ ගොඩක් කාලේ ඉඳන් එන්න බලන්න. මේ ඔයාගෙන් මම තමයි ඉතින් අපි ඉස්කෝලේ යන කාලේ ඉඳන් කොට කල්සම් ගහගෙන යන කාලේ ඉඳන් ඔයාගේ ජොබ් එක ඉතින් අපිත් දැන් කරනවා. ඉතින් ඔයාට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් ගොඩක් ස්තුතියි. හරි.